Hi everyone, welcome back to English series with Suminda channel. අද ඔයගොල්ලන්ට මම ඉදිරිපත් කරන්නේ පළමු වසරේ ඉගෙන ගන්න ළමුන්ට විශේෂයෙන් කුඩා ළමුන්ට වචන ඉගෙන ගන්න පුළුවන්, ඉංග්‍රීසි උච්චාරණය කරන්න පුළුවන්, ඉංග්‍රීසි භාෂාව ඉක්මනට ඉගෙන ගන්න පුළුවන් පහසු ක්‍රමයක් පිළිබඳව. එතකොට මේ ක්‍රමය ඔයගොල්ලෝ අත්හදා බලන්න අනිවාර්යෙන් කිසිම සැකයක් නැතුව ඔයගොල්ලන්ගේ ළමයින්ට ඉංග්‍රීසි භාෂාව හැසිරීමේ හැකියාව ඉක්මනටම ලැබෙයි. අපි පාඩමට ගිහිල්ලා කතා කරමු මොකද්ද මේ ක්‍රමය කියලා. දැන් බලන්න මේක සින්දුවක් විදිහට තියෙන්නේ. සින්දුවක් විදිහට තියෙන එකක්. එතකොට මේ ක්‍රමය නියම රටාවට, නියම තාලයට, නියම රිද්මයට ඔයගොල්ලන්ගේ ළමයින්ට කියලා දෙන්න ඕන. ඒ වගේම එකපාරින් වරද්දන්න නැතුව කියලා දෙන්න ඕන. විශේෂයෙන් කුඩා ළමයින්ට උගන්වනකොට පළවෙනි පාරින්ම නිවැරදි ක්‍රමය කියලා දෙන්න ඕන. බැරි වෙලාවත් ඔයගොල්ලෝ ප්‍රථම වතාව පළවෙනි පාර වරද්දලා කියලා දුන්නොත් හැමදාම මේ ළමයා මේ විදිහට කතා කරන්න ගන්නවා. ඒ නිසා නිවැරදිව මේ ක්‍රමය ඉගෙනගෙන නිවැරදිව ඔයගොල්ලන්ගේ ළමයින්ට කියලා දෙන්න අනිවාර්යෙන් ඉක්මනටම ඔයගොල්ලන්ගේ ළමයින්ගෙන් දියුණුවක් දැක ගන්න ලැබෙයි. right. මෙතන තියෙනවා I can. I can කියලා කියන්නේ මට පුළුවන්. විශේෂයෙන් මේවා උගන්වනකොට ළමයින්ට තමන්ගේ ශරීරයෙන් ඒ ක්‍රමය කියලා දෙන්න. ඒ වගේම රූප පෙන්වන්න. එතකොට ඔයගොල්ලන්ගේ ළමයින්ට ඉක්මනට ඒ දැනුම ගන්න පුළුවන් වෙනවා. ඒක ග්‍රහණය කරගන්න පුළුවන් වෙනවා. දැන් I can කියනකොට නිකම්ම I can කියන්න එපා. ළමයාට පෙන්වන්න. I can මට පුළුවන්. මොකද්ද? I can. එතකොට ඒ ළමයා මෙහෙම කරනකොට දන්නවා මෙහෙම කරන එකේ තේරුම මොකද්ද? I can. ඒක ඉබේ මේ ළමයාගේ ශරීරයට පැමිණෙනවා. right. මුලින්ම මම verb එකක් අරගෙන පෙන්නන්නම්. run කියන verb එක. verb එකක් කියන්නේ ක්‍රියාපදයක්. මතක තියාගන්න ක්‍රියාපදයක්. එතකොට verb එක කියන්නේ ක්‍රියාපදේ. run කියන්නේ මොකද්ද? මේකේ අර්ථය to run. run කියන්නේ දිවීම. දිවීමට කියන එකක් තමයි මේ run කියන්නේ. එතකොට දුවනවා. අපි සිංහලෙන් කියන්නේ දුවනවා. run දිවීමට අදහස් කරන වචනය තමයි run කියන්නේ. right. ඒක මෙන්න මේ විදිහට කියලා දෙන්න. බලන්න තාලෙට, ක්‍රමයට, මම මේ කියන ක්‍රමයට හරි ඔයගොල්ලෝ විශේෂ රටාවක් හදා ගන්නවා නම් ඒ රටාවට හරි දරුවට උගන්වන්න. මේ ක්‍රියාපදයේ ළමයාට නැවත උච්චාරණය වෙන විදිහට තමයි අපි කියලා දෙන්න ඕන. බලන්න. I can කියන එකත් use කරලා තමයි මේ ඉගෙනීම කරන්න ඕන. run, I can run. run, I can run. run, I can run. ආයෙත් බලන්න. run, I can run. run, I can run. run, I can run. දැන් බලන්න මේ විදිහට ඒ ළමයාට කියලා දෙන්න. නිතරම මේ වචන උච්චාරණය කරවන්න. ක්‍රියාපද විශාල ප්‍රමාණයක් මේ ක්‍රමයට ඔයගොල්ලන්ගේ දරුවා ඉගෙන ගනි. එතකොට run, I can run. run කියන්නේ දුවනවා. I can run. මට දුවන්න පුළුවන්. I can කියන්නේ මට පුළුවන්නේ. I can run. මට දුවන්න පුළුවන්. ඊට පස්සේ run, I can run. දෙවෙනි වතාවටත් කියනවා මට දුවන්න පුළුවන්. ඊට පස්සේ 7 පාරක් මේක කියවන්න. කොහොමද? run. එතකොට ඒ run කියන ඒ රිද්මය දරුවාගේ මනසට ගානට සමබරව පිහිටන්න ගන්නවා. ඒ සමබරතාවයත් එක්ක දරුවා තමන්ගේ මනසට පහසුවෙන් ඒක ග්‍රහණය කරගන්නවා. මේක අඩු වැඩි කරන්න යන්න එපා. දැන් මෙහෙම run වැඩිපුර කියන්නත් එපා. run, I can run. එහෙම කියන්නත් එපා. වැඩි වාර ගානක්, ඒ වාර ගානත් සමබර වාර ගානක්. ඒ කියන්නේ දරුවාගේ මනසට සමබර වෙන, පහසුවෙන් දරා ගන්න පුළුවන්. ඒ වගේම ඒ ක්‍රමයේදී දරුවට අප්‍රියමනාපක් නොවන, ඒ දේ එපත් නොවන වාර ගානක් භාවිතා කරන්න ඕනේ. නිසා 7 පාරක් මේක ප්‍රමාණවත්. run. බලන්න. run. 7 පාරක් එනවා. I can run. අන්තිමට I can run. මට දුවන්න පුළුවන්.
මෙන්න මේක පළවෙනි ක්‍රියාපදේ. දෙවෙනි ක්‍රියාපදේ අරගෙන බලමු. Ride. To ride. පැදවීමට. පදිනවා කියලා අපි සිංහලෙන් කියන්නේ. මේ ride කියන වචනේ හොඳට අපි මතක තියාගන්න ඕන. බෝට්ටුවක් අපි වාහනයක් වගේ පදවනවා කියලා නෙමෙයි කියන්නේ. බෝට්ටුවක් පදිනවා. එතකොට බෝට්ටුව පදිනවට ride a boat. අස්වැක් පිටේ යනවට horse riding කියලා කියන්නේ. ඒක ride කියන වචනේ භාවිතා කරන්නේ. ඒ වගේම පාපැදියක් ඒකට ride කියලා කියන්නේ. බයික් එකක් යතුරු පැදියක් ride කියලා කියන්නේ. නමුත් කාර් එකක්, ලොරියක්, බස් එකක් මේ වගේ ඒවට කියන්නේ drive කියලා. drive කියලා කියන්නේ. ඒක I can drive. ඒ වාහනේ පෙන්නලා ඒ ක්‍රියාපදේ මොකේටද ගැලපෙන්නේ කියලා ඔයගොල්ලෝ පෙන්වන්න ඕන. බයික් එකක්, බයිසිකලයක්, ඒ වගේම බෝට්ටුවක්, අස්වැය මේ වගේ ඒවා පෙන්නලා රයිට් කියන වචන රූපත් එක්ක පෙන්වන්න. ඔයගොල්ලන්ට ඒක කරන්න පුළුවන්. ඔයගොල්ලෝ උත්සාහ කරන්න ඔයගොල්ලන්ගේ දරුවා හොඳ තැනකට ගෙනියන්න නම් පොඩි කාලේ ඉඳලා ඒ ආభాසය ලබලා දෙන්න. මැදදී උගන්වන්න ගියාම විශාල දුෂ්කරතාවයකට ඔයගොල්ලන්ට මුහුණ දෙන්න වෙනවා. පුංචි කාලේ මේ දේ දෙන්න අති සාර්ථකත්වයකට යන්න පුළුවන්. මම අත්දැකීමෙන් මේක කියන්නේ. 100%ක් නෙමෙයි 1000ක අත්දැකීමෙන් මම මේ කියන්නේ. අනිවාර්යෙන් සාර්ථකත්වයට ගන්න පුළුවන්. Right, next one. Right. ඔන්න අපි ඒක කියවලා බලමු. Ride a bike. ඒක ride I can ride. එහෙම නෙමෙයි එන්නේ. ඒකේ තාලය අපි අරගෙන තියෙන්නේ කොහොමද? Ride a bike. I can ride a bike. Ride a bike. I can ride a bike. එහෙම කියන්නේ. දැන් මෙතන run. I can run. Run. I can run. ඒ කිව්වා වගේ මේකත් දෙපාරක් කියවෙනවා. කොහොමද? Ride a bike. I can ride a bike. මේක දෙපාරක් යන්න ඕනේ. Right. Ride a bike. I can ride a bike. Ride. I can ride. කොහොමද මේකේ තේරුම? Ride a bike. කියන්නේ එක් කියන්න මතක තියාගන්න. එකක් තනි වචනයක් ගැන කතා කරනකොට මෙතෙන්ද එක් කියන්න තමයි දාන්නේ. මෙතන ස්වරයක් තිබුණොත් n කියන එක දාන්න ඕන. ස්වරයක් නම් ඒ කියන්නේ මම ස්වර පිළිබඳව ඔයගොල්ලන්ට කියලා දීලා තියෙනවානේ. ඉංග්‍රීසි ඉගෙන ගන්න මුලින් ඉඳලා ඉගෙන ගන්න අයට ස්වර පිළිබඳව vowel sounds පිළිබඳව කියලා දීලා තියෙනවා. මොනවද? a e i o u. මෙන්න මේ ස්වරයේ શબ્දයක් කියවෙනවා නම් මෙන්න මෙහෙම n දාන්න ඕනේ එක් කියන්න. ව්‍යංජනයක් ආවොත් කියලා දාන්න. ඒකත් මතක තියාගන්න. ඒව හොඳට ස්ටඩි කරන්න. ඔයගොල්ලෝ ඉගෙන ගත්තොත් ටික ටික හරි ඉගෙන ගත්තොත් ඔයගොල්ලන්ගේ දරුවන්ව හොඳ තැනකට ගන්න පුළුවන්. බොරුවට ළමයි අනේ මගේ ළමයා ඉගෙන ගන්නෑ, මගේ ළමයා හරි දුර්වලයි, මගේ ළමයාට කොච්චර කියලා දුන්නත් තේරෙන්නේ නැහැ. මේවා කරලා තියෙන්නේ දෙමව්පියෝමයි, වෙන කවුරුත් නෙමෙයි. දෙමව්පියෝම තමයි මේවා කරලා තියෙන්නේ. අර කියලා තියෙන්නේ මහ කකුළු ඇදේට ගිහිල්ලා පොඩි ළමයින්ට කෙලින් යන්න කියලා දෙනවා. මහ කකුළු ඇදේට යනවා. උන්ගේ ළමයින්ට කෙලින් යන්න කියනවා. හරියනවද මේක? නෑ. ඔයගොල්ලෝ යම්කිසි දැනුමක් ඇති කරගන්න. ඒක තමයි මම මේ මුලින්ම කරන්නේ. English for beginners කියලා ඇති playlist එකේ ඒක හොඳට ස්ටඩි කරන්න. ඒ වගේම තමයි මම එක වසර දෙක වසර grade 1 grade 2 මේ විදිහට grade 5 දක්වා ඔයගොල්ලන්ට ඉගෙනගෙන ළමයින්ට උගන්වන්න පාඩම් දානවා. ඒවත් ඉගෙන ගන්න. එතකොට ඔයගොල්ලන්ගේ ළමයි හොඳ තත්ත්වයකට ගන්න පුළුවන්. 10 11 පන්තියට ගිහිල්ලා අනේ මගේ ළමයා දුර්වලයි ඉගෙන ගන්නෑ මොනවා කරන්නද දන්නේ කොච්චර කිව්වත් තේරෙන්නේ මෙහෙම කියලා වැඩක් නෑ. ඇයි ඒ? ඔයගොල්ලෝ මුලදිම ළමයා නොමග යවලා තියෙන්නේ. ඇයි ඒ? ඔයගොල්ලෝ දන්නේ ඒ ළමින්ට කියලා දෙන්න. ගෙදර ඇවිදilla ඒ ළමයා කරන්නේ වෙන දේවල්. තනියම පොත් අරගෙන බලා ගන්නවා. ඒ ළමයා මොනවා කරනවද කියලා ඒ ළමයා දන්නේ නැහැ. දෙමව්පියෝ දන්නේ නැහැ කියලා දෙන්න. කියලා දෙන්න සමහර අය වැරදි විදිහට කියලා දෙන්නේ. ඒ නිසා හරි ක්‍රමයේ ඉගෙන ගන්න. කම්මැලි වෙන්න එපා. සමාජ මාධ්‍යවල විනෝද දේවල් හොයන අතරදී මේ දේවලුත් ඉගෙන ගන්න. මනසේ තියෙන අසහනකාරීත්වයේ කලබලකාරීත්වයේ පොඩ්ඩක් පැත්තකින් තියන්න. අරක බලන්න ඕන මේක බලන්න ඕන කිය හිතන එක පොඩ්ඩක් පැත්තකින් තියලා දරුවා ගැන හිතන්න. දරුවෝ ගැන හිතලා ඔයගොල්ලන්ගේ අනාගතය ගැන හිතලා මේ දේවල් කරන්න සුළු මොහොතක් මේවට ඉඩ දෙන්න. හොඳට බලමු. right. ඔන්න මෙහෙමයි කියන්නේ. Ride a bike. I can ride a bike.
Ride a bike. I can ride a bike. Ride. I can ride. මේවා කියනකොට පෙන්නන්න. දැන් දුවනවා ඔයගොල්ලන්ට පුළුවන් දෙමව්පිය විදිහට ඒක කරන්න. දුවනකොට run. I can run. මේ විදිහට පෙන්නන්න. Run. I can run. ඔහොම පෙන්නන්න. ඒ වගේම බයික් එකක් පදවගෙන යනවා පෙන්නන්න. Ride a bike. I can ride a bike. ඔහොම පෙන්නන්න. එතකොට තමයි ළමයා ඉගෙන ගන්න. ලේසි නෑ ළමයෙක්ව ඉස්සරහට අරගෙන යනවා කියන එක. ඒ ළමයාට අත හිත ගත දෑත ඔක්කොම වැය කරලා ඒ ළමයා වෙනුවෙන් කාලේ කැප කරලා ඒ ළමයාව හරි මගට ගන්න ඕන. එහෙම නැත්නම් ඒ ළමයාව මගදී හදන්න ගියොත් හරියට අර මෝරච්ච ගහක් නමන්න යනකොට මොකද වෙන්නේ? කැඩෙනවා ඕක. හැබැයි පුංචි කාලේදී මේක ඕන අතකට හරව ගන්න පුළුවන්. අන්න ඒ වගේ තත්ත්වයක් ඇති කරගන්න. right. අපි යමු ඊළඟ පියවරවල වලට. ඊළඟ එක eat. eat කියන්නේ to eat. කෑමට. ඒ කියන්නේ කනවා කියන අර්ථය. eat. I can eat. eat. මේක දෙපාරක් කියන්න. eat. I can eat. eat. I can eat. eat. I can eat. eat නෙමෙයි eat. eat කියන්නේ ඒක ඌ කියන අර්ථය. eat. ඊ ස්වරය ඇදෙනවා. long vowel sound එකක් විදිහට මේක ඊ අදින්න ඕන. eat. දැන් පෙන්නන්න මෙහෙම. eat. I can eat. eat. I can eat. eat. I can eat. අන්න ඒ විදිහට ළමයාට උගන්වන්න. right. next one. sing. sing කියන්නේ to sing. ගායනා කිරීමට. ගායනා කරනවා. right. sing a song. I can sing a song. sing a song. I can sing a song. දෙපාරක්. මේ විදිහට නෙමෙයි පොඩ්ඩක් වෙනස් මේ. sing a song. I can sing a song. sing a song. I can sing a song. sing. I can sing. දැන් sing a song. song කියන්නේ ගීතයට, sing කියන්නේ ගායනා කරනවට. මතක තියාගන්න. song කියන්නේ ගීතයට, sing කියන්නේ ගායනා කරනවට. නැවතත් මතක තියාගන්න. sing කියන්නේ ගායනා කරනවට ක්‍රියාපදයක්. song කියන්නේ ගීතයට. ගීතයට දුන්නු නමක්. එතකොට කියන්නේ ගීතයක් කියන්නේ. ගීතයක් මං කියවනේ එක් කියන අර්ථය එකක් අර්ථය. ගීතයක් ගායනා කරනවා. එතකොට sing a song ගීතයක් ගායනා කරනවානේ. එතකොට I can sing මට පුළුවන් sing ගායනා කරන්න. මොකද්ද? a song ගීතයක්. ඊට පස්සේ මේක හත් පාරක් කියලා අන්තිමට I can sing. මෙහෙම. sing a song. I can sing a song. sing a song. I can sing a song. sing. I can sing. අන්න ඒ විදිහට උගන්වන්න. right. ඊළඟ එක. right. ඊළඟ එක swim. to swim පිහිනීමට. අපි පිහිනනවා කියලා කියන්නේ. හොඳට මතක තියාගන්න swim නෙමේ swim. ඒ වචනේ හරියට මතක තියාගෙන උගන්වන්න. නැත්නම් ළමයි වැරදි උච්චාරණ වලට යනවා. මෙහෙම බලන්න. මෙන්න මෙහෙමයි හැදිලා තියෙන්නේ. හල් සයන්න, හල් වයන්න, යන්න short vowel sound එකක් කෙටි ස්වරයක් හල් මයන්න. හරි. දැන් අකුරු ආදේශ කරන්න. මම මේ පාඩමක් කරලා තියෙනවා මගේ වීඩියෝස් වල ඇති. බලන්න පුළුවන්. මෙහෙම අකුරු වෙන් කරලා හදාගන්න. හල් සයන්නට මොකක්ද දෙන්නේ? S අකුර. හල් වයන්නට එන්නේ මොකද්ද? හොඳට මතක තියාගන්න. මම මේ සම්බන්ධව පාඩමකුත් කරනවා ඉස්සරහට. කට උල් වෙනවා නම් V අකුර එන්නේ. කට පළල් වෙනවා නම් W වෙන්නේ. කට උල් වෙනවා නම් V අකුර, කට පළල් වෙනවා නම් W අකුර. මතක තියාගන්න. දැන් මෙතන swim. swim කියලා උල් කරලා කියන්න බෑනේ swim. කට දෙපැත්තට යන්නේ. එතකොට W වෙන්නේ. යන්නට short vowel sound එක I. හල්ම යන්නට M. බලන්න swim. swim. swim නෙමෙයිනේ. සු කියලා කිව්වොත් හල් සයන්න U හල් සයන්නට S U මෙහෙම එනවනේ සු. දැන් සුරේස් කියද්දි සුරාජ් කියද්දි ඒ වගේ U අකුරකුත් එනවා. ඒ නිසා
ඔයගොල්ලෝ swim කියන්න එපා. swim කියලා ළමයාට උගන්වන්න. swim. මේ ක්‍රමයේ මතක තියාගන්න. නිවැරදි උච්චාරණය පොඩි කාලේ ඉඳලා පුරුදු කරන්න. right. කොහොමද එන්නේ? හරි බලමු. swim, I can swim. swim, I can swim. මෙහෙම දාලා තියෙද්දි දෙපාරක් කියවන්න. මේක දෙපාරක් කියවන්න. එතකොටයි තාලෙ එන්නේ හරියට. swim, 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 swim. I can swim. පෙන්නන්නත් දෙකෙන්. swim, I can swim. swim, I can swim. swim, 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 swim. I can swim. ඒක හරියට පෙන්නන්න ඔයගොල්ලෝ. right, next one. dance. නටනවාට. to dance. නටන්නට කියන එකක් මේක නටනවා සිංහලෙන් කියන්නේ right. dance. I can dance. dance. I can dance. dance, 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 dance. I can dance. මොකක් හරි ඔයගොල්ලෝ නටන විදිය පෙන්නන්න. පෙන්නලා dance. I can dance. dance. I can dance. dance, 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 dance. I can dance. right. මේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් ගොඩක් ක්‍රියාපද අරගෙන ළමයාට දන්නේම නැතුව එක වසරේදීම ඔයගොල්ලන්ට ක්‍රියාපද රාශියක් උගන්වන්න පුළුවන්. go go කියලා යොදා ගන්න පුළුවන්. speak කතා කරනවට. නේ go කියන්නේ යනවට. jump පනිනවට. තව ඔයගොල්ලන්ට ගන්න පුළුවන් come bite. මේ වගේ ක්‍රියාපද ඔයගොල්ලෝ විශේෂයෙන් දෙමව්පියෝ වුණාම පොඩි කාලෙම ඩික්ෂනරියක් හරි ගෙනල්ලා තියාගන්න. එහෙම නැත්නම් ඔයගොල්ලෝගේ ස්මාර්ට්ෆෝන් තියෙනවනේ ඩික්ෂනරියක් ඩවුන්ලෝඩ් කරගන්න. එහෙම හරි හැබැයි හොඳට මතක තියාගන්න මේ වචනවල සමහර වචන තියෙනවා polite වචන. සමහර වචන තියෙනවා ගැමි ව්‍යවහාර. හැබැයි ඔයගොල්ලෝ මේ උගන්වන වචන මතක තියාගන්න සමාජයට ගැළපෙන ආකාරයෙන් යොදා ගන්න. එතකොට මේ වචන උපරිම දාලා ඔයගොල්ලෝ මේ විදිහට ලස්සනට මේ රටාව හදලා ළමයින්ට කියලා දෙන්න. ඔයගොල්ලන්ට පුළුවන් මතක තියාගන්න පුංචි කාලේදී ගහක් Tamanට ඕන විදිහට නමලා හදාගන්න පුළුවන්. හැබැයි මෝරච්ච ගහක් නමන්න ගියොත් Tamanට ලොකු දුෂ්කරතාවයකටපත් වෙන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි බොහෝ දුරට ඒ ගහ කැඩිලා යනවා. ඒ නිසා පොඩි කාලේ ඉඳලා ළමයින්ට මඟ පෙන්වන්න ලොකු වුණාට පස්සේ ඉගෙන ගන්න බෑ අනම්මනම් කියලා දුක් වෙලා වැඩක් නැහැ. ඔයගොල්ලොම තමයි ළමයින්ව නොමග යවලා තියෙන්නේ. එහෙමනම් මම තවත් වීඩියෝ රාශියක් ඔයගොල්ලන්ට අරන් එනවා. එතකම් මේ පාඩම හොඳට ස්ටඩි කරන්න ප්ලේලිස්ට් වලට ගිහිල්ලා හොඳට ස්ටඩි කරන්න. එහෙනම් see you in the next video.